අධිරාජ්‍යවාදයේ වැඩේ තමයි පළවෙනි දේ මේ රටේ සමාජවාදී පක්ෂය අධිරාජ්‍යවාදී පක්ෂයක් කරගන්න එක. උන්ට යටත් කරගන්න එක. ඒක කරලා තියෙනවා දැන්. ජනතා විමුක්ති වෙන විදිහට මම මේ පටු බලන්නේ නෑ, පටු විදිහට. ඒක දැන් පටු වෙලා තලෙබාන් ව්‍යාපාරයක් වෙලා තියෙනවා. තලෙබාන්. ආයේ දෙකක් නෑ, මොකද එහෙට මෙහෙට යන්න බෑ. ටිල්වින් සිල්වා, අනුර කුමාර, ලාල් කාන්ත, ඊට හෙරත් මම පක්ෂ පූජනයත් පුද්ගලයන්ට දාගත්තාම පුද්ගලයන්ගේ වැරදි පේන්නේ නෑ. දූෂණ විරෝධී කමිටුව බෙරිහන් දෙනවනේ අනුර කුමාර. කඩාපනින හමුදාව ඕනේ හදිසියේ. හදිසි කඩාපනින හමුදාව. කවුද නායකයා? සම්බන්ධීකාරයා කවුද? ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක. බෙරිහන් දෙන මිනිස්සු රවට්ටන්න වංචාකාරයෙක්, තක්කඩියෙක්. අනිත් හැමෝටම වඩා ලොකු තක්කඩියෙක්. ලැජ්ජ නැති තක්කඩියෝ මේ රට රවට්ටන්න. ජනතා විමුක්ති පෙරමුණට ඔය හතර දෙනාට රවට්ටන්න දෙන්න බෑ. ජනතා විමුක්ති පෙරමුණ සමාජිකයන් රවට්ටන්න එපා. රවට්ටන්න එපා. දැන් නවත්තනවා. සමාජිකයන්ගෙන් මං ඉල්ලා හිටින්නේ දැන් එලවන්න. මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා, ජේ.සී. වැලිඅමුල මහතා දූෂණ විරෝධී කමිටුවේ ලේකම්. ඔන්න දෙන්න. හරිද? ඒ දෙන්න තෝරලා තියෙන පොලිස් නිලධාරීන් අනිත් සියලු දෙනා. අධ්‍යක්ෂ ආනන්ද විජේපාල, පොලිසියේ ASP Shani Abeysekara, ASP Wijeyadasa Rajapaksa මහත්තයා ලක්ෂ 25ක් දුන්නයි කියලා. ඒකට අනුර කුමාර කොහෙවත් උත්තර දුන්නේ නෑ. දුන්න උත්තරේ තමයි අපි ඕනේ කෙනෙක්ගේ සල්ලි ගන්නවා. මේ හතර දෙනාට විතරයි මං චෝදනා තියෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණ පූජනීයයි. ඒක පූජනීයයිමයි. මං මේ ඇත්ත කියන්නේ ඔක්කොම. මේ ඇත්ත තවත් අඩු කරලා මේ කියන්නේ. ඇත්ත අඩු කරලා කියන කියන්නේ බොරු කියනව නෙමෙයි. කියන දේවල් ටික ඇත්ත. සමහර ඇත්ත සාහසිකයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අය නේද? මං ඒ ඡන්දදායකට අද ස්තුතිවන්ත වෙනවා. ගරු කරනවා. ඒ අය කොච්චර අවංක මිනිසුන්ට ආදරේද කියලා. අපේ අමාත්‍යාංශ හතරට සල්ලි ඉල්ලුවොත් කොයි වෙලාවක හරි කවදාවත් නෑ කිව්වේ නෑ. මොකක්ද දන්නවද ප්‍රශ්නේ? විශ්වාස කරනවද කිව්වොත්? මේ මිනිසුන්ට කරදර වෙලා තියෙනවා මන්ත්‍රීවරුන්ට. රැකියා පොලිමක් එනවා. ඉස්කෝලේට දාගන්න පොලිමක් එනවා. තව මොකක් හරි කියන්න පොලිමක් එනවා. තව මොකක් හරි කියන්න පොලිමක් එනවා. මේවා ඉවසන්න බෑ. මේක දරා ගන්න බෑ. අයියෝ මොන කරදරයක්ද කියලා. ජනතාව කරදරයක්. මං කියන්නේ කෝටියක් එන්න එපා පොලිමේ. ඒකට කැමති වෙන්න එපාය. රටේ මිනිස්සුන් අමාරුවේ දාලා තියෙන්නේ. ඇත්තට අමාරුවේ දාලා තියෙන්නේ. අමාරුවේ පිළිගන්න ඕනේ ඒක. ජනතාව විමුක්ති පෙරමුණේ මිනිස්සුන්ට ඡන්දයක් දුන්නට වැඩක් නෑ. රට අමාරුවෙන් අදින වෙලාවේ, අමාරුවෙන් අදින වෙලාවේ මං නම් කියන්නේ මට කිව්වා, මට කතා කරා හමුදා ප්‍රධානීන්. ඔයගොල්ලෝ මේ වෙලාවේ දෙන්න ශක්තිය. දෙන්න ශක්තිය මේ වැඩේට. යුද්ධේ යද්දි රටේ අපි ස්ට්‍රයික් කරා. අන්තිම අසාර්ථකයි. නවතම නිෂ්පාදනය රැවටීමේ. නවතම නිෂ්පාදනය අනුර කුමාරගේ සහ අර කල්ලියේ. ඒක බරපතලයි. මං දැන් ආයතන ඇතුලේ සටන් අත්ඇරලා. ඇයි? ඉල්ලීම් ලැබිලා. ඉල්ලීම් ලැබිලා නායකයාට. ජනතා විමුක්ති පෙරමුණට ඡන්දයක් දෙන්න එපා. මං කියන එක පැහැදිලිවම. ධම්මික පෙරේරා. මගේ ගමට අල්ලපු ගමේ. ධම්මික පෙරේරා ගැන එයාගේ ව්‍යාපාර ගැන මොකක් හරි විවේචනයක් ලිව්වා. මට මතකයි ඒක. ඒ විවේචනය ලියපු හැටියෙම ඈ පොල්ලෙන් ගැහුව නාගයාසේ විජිත හේරත් පත්‍රේ බාර ඉන්න එක්කෙනා. විජිත හේරත් ගියා කතුරු හම්බෙන්න. කතුරු මා ළඟ දැන්. ඕවම දැකලා. කතුරු හම්බෙන්න ගිහිලා තර්ජනය කරා. මීට පස්සේ එහෙම ලියන්නේ නෑ එයා ගැන. විවේචන ලියන්නේ නෑ. එයා තමයි අපිට පත්‍රයට සල්ලි දෙන්නේ. හරි. හොඳයි නේ. දැන් ජනතාව විතුරුන ජනතාව නෙමෙයි එකතු කරන්නේ, සල්ලි එකතු කරන්නේ. සමාජවාදී පක්ෂය, වාමාංශික පක්ෂය, විප්ලවවාදී පක්ෂය කනගාටුයි..